පූස් යාළුවෝ කරන්න කැමති විනෝදාංශ කිහිපයක් අපි අද වීඩියෝ එකෙන් බලමු. ඔයාගේ සුරතල් පූස් යාළුවා කරන්න කැමති දෙයක් තමයි ජනේලෙන් නිතරම පිටත බලාගෙන ඉන්න එක. කුරුල්ලෝ, වාහන, ගස්කොලන්, මිනිස්සු වගේ පිටත ලෝකය නිවසේ ජනේලයෙන් බලාගෙන ඉන්න එයාලා ගොඩක් කැමතියි. ඔයාගේ පූස් යාළුවා නිතරම කබඩ් උඩ, මේස උඩ, පුටු උඩ වගේ ගොඩක් උස් තැන්වලට නැගලා ඉන්න එයා ගොඩක් කැමති. ගොඩක් පූස් යාළුවෝ මේ වැඩේ කරනවා අපිට බලා ගන්න පුළුවන්. ඔයාගේ පූස් යාළුවා දඩයම් කරනවා වගේ හැසිරෙන්න ගොඩක් කැමති. ඇත්තටම සෝෆාවල, කාපට් වල නියපොතු ගෑම වගේ නිසා එයා ගොඩක් කැමති ඒ වගේ දේවල් කරන්න. මොකද එයාලගේ ස්ට්‍රෙස් එක ඒ තුලින් නැති වෙන නිසා. ගොඩක් පූස් යාළුවෝ නිවසේ මොකක් හරි කුඩා පෙට්ටියක් තියෙනවා දැක්කොත් එයා ඉක්මනටම ඒ පෙට්ටිය ඇතුළට ගිහිල්ලා නිදා ගන්න ගොඩක් කැමති. මොකද පූසෝ ගොඩක් කැමති කුඩා ඉඩක් ඇතුළට වෙලා ඉන්න. ඉතින් ඔයාගේ පූස් යාළුවත් මේ වගේ දේවල් කරනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා..